ආයුබෝවන් ෆුඩ් by She YouTube channel එකට ඔයාලව ආදරයෙන් පිළිගන්නවා. ඉතින් අද අපි බලන්න යන්නේ පාන් වලින් සහ බිත්තර වලින් හදන රසවත් ස්නැක් එකක්. අපි මුලින් බලමු මොනවාද ඕනි ද්‍රව්‍ය කියලා. මම අද බ්‍රෙඩ් ඔම්ලට් දෙකක් හදන නිසා පාන් පෙති දෙකක් අරගත්තා. ලූණු, තක්කාලි සහ නයි මිරිස්. ඔයාලට නයි මිරිස් වෙනුවට අමු මිරිස් භාවිතා කරන්න පුළුවන්. තෙම්පරාදුව සඳහා පොල් තෙල් මේස හැඳි දෙකක් පමණ. කෑලි මිරිස්, ලුණු, ගම් මිරිස්, තේ හැඳ බැගින්. බ්‍රෙඩ් ඔම්ලට් දෙකක් හදන නිසා මම බිත්තර දෙකක් ගත්තා. මුලින්ම කෑලි මිරිස්, ගම් මිරිස් සහ ලුණු එකට මිශ්‍ර කරගන්නවා. ඊට පස්සේ එක බිත්තරයක් මේ විදියට භාජනයකට කඩලා දාලා ඒක හැන්දකින් හොඳට ගසා ගන්න ඕනේ. ඊළඟට අපි පෑන් එකට තෙල් මේස හැඳි දෙකක් විතර දාලා තෙල් ටික රත් කරගන්නවා. තෙල් ටික රත් වුණාට පස්සේ අපි කපාගත්ත ලූණු, තක්කාලි සහ නයි මිරිස් වලින් බාගෙ බැගින් පෑන් එකට එකතු කරනවා. ඉතිරි ටික අපි අනිත් බ්‍රෙඩ් ඔම්ලට් එකට පාවිච්චි කරනවා. ඊට පස්සේ අපි ඒ ටික හොඳින් කවලම් කරගන්නවා. දැන් අපි හදාගත්ත ස්පයිස් මික්ස් එකෙන් භාගයක් මේකට එකතු කරලා නැවතත් හොඳින් කවලම් කරනවා. ඊට පස්සේ අපි මේ තෙම්පරාදු කරගත් මිශ්‍රණය සාස්පානි වටේටම විහිදෙන විදියට හැන්දෙන් හදාගන්නවා. දැන් අපි මේ මිශ්‍රණයට පෑන් එකේ වටේටම විහිදෙන විදියට බිත්තරය එකතු කරනවා. මේ බිත්තරය එකතු කරන වෙලාවේදී ලිපේ ගින්දර අඩුම මට්ටමේ තියෙන්න ඕනේ. පෑන් එක ගොඩක්ම රත් වෙලා තියෙන්න බෑ. එහෙම වුණොත් ඉක්මනටම බිත්තරය ෆ්‍රයි වෙන්න බලනවා. එතකොට අපිට ඕන විදියට බිත්තරය හැමතැනටම යන විදියට මේ විදියට හදාගන්න බැරි වෙනවා. බිත්තරය මේ විදියට එකතු කරගත්තට පස්සේ ලිපේ ගින්දර සාමාන්‍ය මට්ටමට තියාගෙන මේ ඔම්ලට් එක තත්පර 30ත් 40ත් අතර කාලයක් ෆ්‍රයි වෙන්න දෙන්න ඕනේ. දැන් අපි එක පාන් පෙත්තක් ඔම්ලට් එක මැදින් මේ විදියට තියාගන්නවා. ඊට පස්සේ ඔම්ලට් එකයි පාන් එකයි හොඳට ඇලවෙන විදියට අපි හැන්දකින් මේ විදියට පාන් පෙත්ත ප්‍රෙස් කරනවා. ඊට පස්සේ මේ ඔම්ලට් එකේ යටපැත්ත හොඳට ෆ්‍රයි වෙන්න දෙන්න විනාඩියක් එකහමාරක් පමණ. ඒ අතරවාරයේදී හැන්දකින් මේ විදියට පාන් පෙත්ත හොඳට බිත්තරයට ඇලවෙන විදියට ප්‍රෙස් කරන්න. ඊට පස්සේ මේ වටේට තියෙන ඔම්ලට් එක පාන් පෙත්ත ඇතුළට හැන්දකින් මේ විදියට නවා ගන්නවා. දැන් අපි ලිපේ ගින්දර අඩුම මට්ටමේ තියාගෙන තමයි මේ විදියට ඔම්ලට් එක පාන් එක ඇතුළට නවා ගන්න ඕනේ. ඊට පස්සේ අපි මේ පාන් පෙත්ත ලොකු හැන්දක් භාවිතා කරලා පරිස්සමට අනිත් පැත්ත හරව ගන්න ඕනේ. පාන් පෙත්තේ අනිත් පැත්තත් හොඳට ෆ්‍රයි කරගන්න. මේ විදිහට පාන් පෙත්තේ යටපැත්තත් ෆ්‍රයි වෙන්න දෙන්න හොඳට විනාඩියක් දෙකක් විතර. හොඳට ෆ්‍රයි වුණාට පස්සේ අපි මේ බ්‍රෙඩ් ඔම්ලට් එක ලිපෙන් බා ගන්නවා. මේ බ්‍රෙඩ් ඔම්ලට් එක ගෙදරදී ඉතාමත් පහසුවෙන් ඉතාමත් කෙටි වේලාවකින් හදාගන්න පුළුවන් රසම රස ස්නැක් එකක්. තේ වේලාවට ඒ වගේම උදේ ආහාර වේලාවට උනත් අපිට මේක ලේසියෙන් හදාගන්න පුළුවන්. ඉතින් ඔයාලත් ගෙදරදී හදලා බලන්න කොහොමද මේකේ රස කියලා. ආයෙත් දවසක මේ වගේ රසම රස රෙසිපි එකකින් හම්බ වෙනතුරු ඔයාලට සුබ දවසක්.